මෝර්නින් කට්ටියටම අද අපේ තුන්වෙනි දවස. අද අපි යන්න හදන්නේ පොඩ්ඩක් වෙනස් ගමනක්. පොඩ්ඩක් සිටි ඒරියා එකෙන් අහකට ගිහිල්ලා අපි අද යනවා පොඩ්ඩක් මෙහි ග්‍රීන් ඒරියා එක නැත්නම් කන්ට්‍රි ලයිෆ් එක පැත්තට. අපි යන්නේ කැමරන් හයිලන්ඩ්ස්. කියන්න පස්සෙන් එතකොට අද අපි දැන් කැමරන් හයිලන්ඩ්ස් යන්න ඇත්තටම ටිකක් කිලෝමීටර් 200ක් විතර යන්න ඕනේ මේ කොලලම්පුර වල ඉඳන්. ඒකට ලේසිම විදිහ තමයි බස් එකේ යන එක. ඇත්තටම ලක්ෂරි බසස් තියෙනවා. EBS කියලා දැන් අපි දැන් ඇවිල්ලා තියෙන්නේ කොලලම්පුර වල සෙන්ට්‍රල් මේක බස් ස්ටෑන්ඩ් එකක් නෙමෙයි. ඇත්තටම නිකන් එයාපෝට් එකක් වගේ. ඇත්තටම මේ තියෙන සෑහෙන ක්වොලිටි එක තියෙනවා. අපි එතනින් බස් ටිකට්ස් කලින් බුක් කරලා ආවා. දැන් ඒකේ බෝඩින් පාස් එක අරගත්තා. TBS වල ඉඳන් පැය 4:00මාරක ගමනක් තියෙනවා කැමරන් හයිලන්ඩ්ස් වලට. අපි බලමු කොයි වගේද කියලා. ඇත්තටම මෙතන නිකන් එයාපෝට් එකකට ආපු ස්වභාවයක් තමයි තියෙන්නේ බස් ස්ටෑන්ඩ් එකක් වුණාට. ඔව් දැන් වෙලාව 7:40යි අපේ බස් එක තියෙන්නේ 8:00මාරට. අපිට පැය 4ක් යන්න තියෙනවා. එහෙනම් අපි යන් කැමරන් හයිලන්ඩ්ස්. Welcome to Cameron Highlands. අපි දැන් ඉන්නේ Cameron Highlands වල. අපි බස් එකේ 4 hour විතර රයිඩ් එකකින් පස්සේ තමයි Cameron Highlands වලට ආවේ. මෙහි ඇත්තටම මේ අපේ නුවරඑළිය වගේ. ඒ වගේමයි ටිකක් සීතලයි. ඔව් ඒ වගේ තමයි එන්වයරන්මන්ට් එක. ගස් කොළන් තියෙන විදිහ, කඩසාප්පු තියෙන විදිහ හැමදේම නුවරඑළිය වගේමයි නේ. ඔව්. දැන් ඊළඟට අපි මොකද කරන්නේ? අපි ඊළඟට බැලුවේ මේ ඒරියා එකේ නුවරඑළිය වගේ බලන්න තැන් ගොඩක් තියෙනවා. අපි ටැක්සි එකක් කතා කරගත්තා. ටැක්සි එක පැයකට 30 ගානේ මිනිමම් පැය 3ක් අරගන්න ඕනේ කියලා එයාලා කියන්නේ. ඔව් පැයකට රින්ගිට් 30යි. හෝටලෙට ගිහිල්ලා ඇවිල්ලා චේන්ජ් කරන් ටැක්සි එකේ යන්න කියලා බැලුවේ. දැන් අද ඔව් අපි දැන් වෙලාව මෙහි වෙලාවෙන් 12:00මාරට 12:35ට වගේ හින්දා අපි හදන්නේ දැන් ගිහිල්ලා හෝටල් එකට ගිහින් අපේ බෑග්ස් ටික තියලා ඉතුරු ටික පැය 4ක 5ක වගේ රයිඩ් එකකින් ඉවර කරලා හෙට උදේ ආපහු කොලලම්පුර වලට යන්න. බියුටිෆුල් මැරිගෝල්ඩ් හොටෙල් එක. අපි අද රෑ ඉන්න හොටෙල් එක අපේ තුන්වෙනි දවසේ කැමරන් හයිලන්ඩ්ස් වල මේ හොටෙල් එකේ තමයි අපි අද ඉන්නේ. මේ තියෙන්නේ හොටෙල් එක. මේ හොටෙල් එකේ රූම් එක. මෙතන බස් ටර්මිනල් එක ළඟමයි තියෙන්නේ. ඒ හින්දා අපිට යන්න එන්නත් ලේසි නිසා තමයි අපි මේ හොටෙල් එක දාගත්තේ. හොටෙල් එක ඇත්තටම කියන්න වරදක් නැහැ. සාමාන්‍යයෙන් බජට් ලෙවල් එකේ හොඳ කම්ෆර්ටබල් හොටෙල් රූම් එකක්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ කැමරන් වැලි ටී ස්ටේට් එකකට. ලංකාවේ වගේම තමයි අපේ නුවරඑළිය පැත්තේ තියෙනවා වගේ ටී ස්ටේට් එකක් තියෙනවා. මේකේ ටිකට් එකක් ගන්න ඕනේ. පයින් ඇවිදගෙන යන්නත් පුළුවන්. නැත්නම් අපිට අර බගි එකක් ගන්නත් පුළුවන්. ටිකට් එකක් වෙන්නේ කීයද? රින්ගිට් 4යි එක්කෙනෙක්ට. පොඩි දුරක් තියෙන. ඒ හින්දා අපි දෙන්න ඉක්මනට ඇවිදගෙන ගිහින් බලමු කියලා කතා වුණේ. මේ තියෙන්නේ ටී ස්ටේට් එක.
කැමරන් වැලිය එකේ ඉඳන් ආපහු යන ගම මෙතන පහළම පොඩි වෝටර්ෆෝල් එකක් තියෙනවා. එතන පොඩි ටී සෙන්ටර් එකකුත් තියෙනවා. පොඩි ස්නැක්ස් ඔයගොල්ලන්ට කන්න පුළුවන්. ඊළඟට ටී ගන්න පුළුවන්. ඉතින් ආවොත් අමතක කරන්න එපා. ඉතින් තේකුත් බීලා යන්න. අපි දැන් ඉන්නේ කැමරන් හයිලන්ඩ්ස් වල තියෙන ටෙම්පල් එකකට ආවා. එතන දැන් මේ ඉන්නේ. අතුලට ගිහින් බලන්නයි හදන්නේ ඇතුලේ කොහොමද කියලා. නම නම් හරියට දන්නේ නැහැ. චීන භාෂාවෙන් ගහලා තියෙන අපිට තේරෙන්නේ නැහැ. අපි කිම්ම බලමු මොකක්ද නම කියලා. ඔව්. අපි දැන් ආවේ ටයිම් ටනල් කියලා මේක මියුසියම් එකක්. මියුසියම් එක. ඔව්. ඇතුළට ගිහින් බලමු මියුසියම් එක කොහොමද කියලා වැඩිදුර විස්තර. අපි ඇවිල්ලා ඉන්න මේ ටයිම් ටනල් එක ඇතුලේ මේක ටනල් එකක් කියන්නේ මේක ක්ලෝස් බිල්ඩින් එකක් මියුසියම් එකක් වගේ. මේකේ තියෙන්නේ මොනවද පසල් තියෙන්නේ? මේ ගොඩක් තියෙන්නේ දැන් ඔය 1980 90 ගණන් වල වගේ ගෙවල් වල තිබ්බ දේවල් තමයි තියෙන්නේ. ඔව් ඒක හරිම ඉන්ටරෙස්ටිං. ලංකාවේ ගෙදරකට ගියා වගේ තමයි දැනෙන්නේ නිකන් පරණ දේවල් ගොඩක් තියෙනවා. ඔව්. වෙන ඇතුලේ එක දේවල් ඔය එක බ්‍රෑන්ඩ්ස් තියෙනවා අපිට මැගී හම්බුණා ඊට පස්සේ මයිලෝ තිබ්බා ඇන්ලින් තිබ්බා ඊට පස්සේ කොකා කෝලා ෆැන්ටා පරණ ඒ දවස්වල තිබ්බ විදිහේ જાති තමයි තියෙන්නේ. එක කඩ පොඩි කඩමණ්ඩි හදලා තියෙනවා ඊළඟට තව මොනවද සැලූන්ස් තිබ්බා කිචන් එකක් තිබ්බා ගෙදරක රූම් එකක් ඒ වගේ ලස්සන විදියට හදලා දෙන අපි වලට පෙන්නන්න මේ හරි ඉන්ටරෙස්ටිං මාරව ලස්සන ප්ලේස් එකක් මෙතන. මෙන්නම ලෝකයකට ගියා වගේ ටයිම් ටනල් එක නේ ටයිම් ට්‍රැවල් කරපු වගේ හැකියාවක් කියන්නේ. ඔව් අවුරුදු ගාණක් පස්සේ ටයිම් ට්‍රැවල් කරා වගේ තමයි මෙතෙන්ට ආවට පස්සේ අපිට හිතුනේ. අපි දැන් ඉන්නේ මේ ස්ටෝර් ටයිම් ටනල් එකේම ස්ට්‍රෝබෙරි ෆාම් එකේ. ඒතර යාලා කියන විදිහට මේ හතරක්ම රින්ගිත් 10යි. කියන්නේ රුපියල් 700යි. මේකේ මේ තුනම රින්ගිත් 25යි. ඒ කියන්නේ රුපියල් 2000කට කිට්ටු ගන්න. දැන් මේක ගන්න ගිහින් ඉන්නේ කන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ස්ට්‍රෝබෙරි ෆාම් එක. අපි ඇත්තටම ඇතුළට යන්නේ නැහැ. මේ අපි ඊළඟ ඩෙස්ටිනේෂන් එකටත් යන්න ඕනේ හින්දායි අපි දැනටමත් ස්ට්‍රෝබෙරිස් ගත්ත හින්දායි අපි මේක ඇතුළට යන්න නැතුව යන්නයි බැලුවේ.
ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ ලැවෙන්ඩර් ගාඩන් කියලා එකක් බලන්න. අපි දන්නේ නැහැ මොනවද කියලා. මල් තියෙනවා කියලා තමයි හිතන්නේ. බලමු අපි ගිහිල්ලා. ඔව් මේකේ ඇත්තටම නම කැමරන් ලැවෙන්ඩර්. අද ලස්සන ලැවෙන්ඩර් සහ තවත් ෆ්ලවර්ස් ಜಾති තියෙනවා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ගිහින් බලමු. මෙතන ටිකට් එක ඇඩල්ට් කෙනෙක්ට රින්ගිට් 20ක් වෙනවා. වව්. මේ තියෙන ගාඩන් එක. ඔයාලට පේන්නේ නැති පල්ලෙහා ඉඳන් ගොඩාක් ලස්සන මල් තියෙනවා. ගොඩක් මේකේ තීම් එක විදිහට ගිහින් තියෙන්නේ පර්පල් කලර්, ලැවෙන්ඩර් කලර් එක. තව මෙන්න මේ පැලස් එකකුත් පේනවා. හරිම ලස්සනයි. You're right, the flowers shouldn't judge me for apology. You're right, I shouldn't let my words fall out so carelessly. I didn't choose to give you space because I needed it. I was just too scared I couldn't change an evening. I could never be the type of man that you deserve. Kills me that I hurt you when I don't know what it's worth. The version of me in your head was too good to be true. Young people fall for the wrong people, guess my one was you. අපි තාම ඉන්න ලැවෙන්ඩර් ගාඩන් එක ඇතුලේ. මේක ඇතුලෙත් වෙනම තියෙනවා සෙල්ෆ් පික් කරන්න පුළුවන් ස්ට්‍රෝබෙරි ගාඩන් එකක්. මේ තියෙන්නේ ඒ ගාඩන් එක. අදටම අපි මේ හරියේ දිගටම දැන් ඇවිදගෙන එනකොට අපි දැක්ක දේ තමයි ගොඩාක් ස්ට්‍රෝබෙරි ෆාම්ස් තියෙනවා. ලංකාව වගේ නෙමෙයි ලොකු ඒරියාස් වල වවපු ලොකු ස්ට්‍රෝබෙරි ෆාම්ස් ගොඩක් තියෙනවා. මේ පැත්තේ එන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට පුළුවන් ස්ට්‍රෝබෙරි පිකප් එකකටත් ගිහින් එන්න. අපි දැන් කණ්ඩායි යන්නේ. කන්න යන්නේ අපිට දවල්ටත් කන්න බැරි වුණා හරියට. උදේ කාලා ආපු ගමන් අතරමැද්දේ පොඩි පොඩි කඩචෝල් ටිකක් කාලා ඉන්නේ. ඒකින්ද අපි දැන් Highlands ටවුන් එකේ ඉන්නේ. අපි රැට එක මොනවාරි කාලයක් යන වෙලාවේ අපි ගත්තා. මේ එකයි ඉන්දියන් චිකන් එකයි චිකන්. මෙහි තියෙන රයිස් එක. අර අපි එදා එයාපෝට් එකේ ගිහම රයිස් එකමයි. මේක ප්ලේන් රොටි එක රින්ගිට්. රින්ගිට් එක 8යි. මේක රින්ගිට් 5යි. චිකන් එක රින්ගිට් 8යි. 8යි. කාලා බලලා කියන්න කැම්ප් කියලා. ये खाना Good. Not bad. Good morning. අද අපි මලේසියා වල ඉන්න 4 වෙනි දවස සහ කැමරන් හයිලන්ඩ්ස් වල 2 වෙනි දවස. අපේ දැන් වෙලාව උදේ 8යි වෙලාව. අපි ආවා උදේට කාලා අපේ බස් එක තියෙන 8:00ට උදේට කෑමත් කාලා බස් එකේ 8:00ට තමයි අපි යන්න හදන්නේ කැමරන් හයිලන්ඩ්ස් වලින්. එහෙනම් අපි ආපහු යන් කුවාලාලම්පූර්. බයි.